මානුර දිස්ත්‍රික්කයේ අම්පිටිය ග්‍රාමයේ පිහිටා ඇති මේ ඓතිහාසික ස්මාරකය වන රජපිහිල්ල සැබෑ පුරාවිද්‍යාත්මක වටිනාකමකින් හෙබි විශේෂ ස්ථානයක්. හෙළේ අවසන් රජු වන ශ්‍රී වික්‍රම රාජසිංහ රජු විසින් 1798 සිට 1815 කාලය තුළදී ඕහා සැබැඳි රාජකීයනට ජල ස්නානය සඳහාම පිළියෙල කළ ස්ථානයයි මේ රජපිහිල්ල. කීර්ති ශ්‍රී රජ දවසේ හිල් පැන් කඳුර නමින් හැඳින් වූ මේ ජල මුලාශ්‍රය පසුව රාජනියෝගයෙන් අංග සම්පූර්ණ ස්නානාගාරයක් ලෙස ස්ථාපිත වූ බවයි ඉතිහාසයේ සාධක විසින් සනාථ කරන්නේ. මාලකෝස්සේ කඳු මුදුනේ සිට ගලා යන ජලධාර විශේෂිත වූ ගල් පිහිල්ලකින් ගල් රඳවණයකට බැටි එහි ඇති කිමිතුණකින් පහතට වැගිරෙන අයුරුනි මෙය පිහිටා ඇතේ. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.